හායි යාළුවනේ, හැමෝටම සුබ දවසක්. අදත් පොඩි මල් වීඩියෝ එකකින් ආවා. ඉතින් මේ මගෙන් පැළගත්ත, මට කමෙන්ට් කරන, මට ලයික් කරන හැම මිස් කෙනෙක්ටම ගොඩාක් ස්තුතියි. ඉතින් අදත් මේ වීඩියෝ එකෙත් මේ මිස්ලාට හොඳ පැළ තියෙනවා නම් මට කෝල් එකක් දෙන්න. මගේ නම්බරේ 076 280 74 26. ඉතින් අද බලමු මොනවද තියෙන පැළ කියලා. අද අංක එකෙන් තියෙනවා මෙන්න මේ වැල් යන මේ පැලේ. මේක මේ ගොඩක් ලස්සනයි. ඒකත් මේ ගොඩක් මිස්ලා කැමති කොළ පාටට. ඉතින් මේක මුලක තිබ්බත් ලස්සනට හැදෙනවා. ඉතින් මේක දෙනවා රුපියල් 250යි. මේ අංක එක රුපියල් 250යි. ඊළඟට අංක දෙකෙන් තියෙනවා මේ ඇග්ලෝනිමා එක. මේ මෙහෙම හොඳට හැදිච්ච මේ ඇග්ලෝනිමා එක. මේ ඇග්ලෝනිමා එක දෙනවා රුපියල් 350යි. ඊළඟට තියෙනවා මෙන්න මේ වැල් යන මෙන්න මේ කොළේ මේ විදිහට වෙරිගේට් වෙන මෙන්න මෙහෙම තියෙන මේක මේ වැල මේ වැලක් දෙනවා. මේ කට් කරගන්නත් පුළුවන් සමහර ඒවා. මේ වැලක් දෙනවා රුපියල් 500 ගානේ. මේ අංක තුන. ඊළඟට මේ අංක හතර මෙන්න මේ ඇග්ලෝනිමා එක. මේ අංක හතර මේක රුපියල් 400යි. ඊළඟට මේ ඇග්ලෝනිමා එක. මේ ඇග්ලෝනිමා එක අංක පහ රුපියල් 350යි. ඊළඟට මේ ඇග්ලෝනිමා එක මේ අංක හය මේක රුපියල් 350යි. ඊළඟට අංක හතෙන් තියෙනවා මෙන්න මේ ඇග්ලෝනිමා එක. මේ ඇග්ලෝනිමා එක රුපියල් 350යි. මේ අංක අට මෙන්න මේ ලස්සන මේ කොළේ රෝස පාට වෙන මේ ඇග්ලෝනිමා එක මේ අංක අට මේක දෙනවා රුපියල් 350යි. ඊළඟට මේ අංක නවය මේ ඇග්ලෝනිමා එක දෙනවා රුපියල් 400යි. ඊළඟට මේ අංක 10 මේ ඇග්ලෝනිමා එක දෙනවා රුපියල් 350යි. ඊළඟට තියෙනවා අංක 11 මෙන්න මේ විදිහට කොළේ මේ විදිහට තියෙන මේක අංක 11 රුපියල් 250යි. ඊළඟට මේ මූන් ලයිට් වෙන්න ඔව් මේක දෙනවා රුපියල් 400යි. ඊළඟට අංක 13 මේ ඇග්ලෝනිමා එක මේක දෙනවා රුපියල් 350යි. ඊළඟට මේ අංක 14 මේ ඇග්ලෝනිමා එක දෙනවා රුපියල් 500යි. ඊළඟට මේ අංක 15 මේ කොළේ මේ විදිහට යන මේවා නම් ගොඩාක් සේල් වුණා. මේ ඉතින් මේක දෙනවා රුපියල් 350 ගානේ. ඒ අංක 15. ඊළඟට අංක 16න් තියෙනවා මෙන්න මේ ලස්සනම ලස්සන ඇග්ලෝනිමා එක. මේක දෙනවා රුපියල් 400න්. ඊළඟට අද අංක 16න් තියෙනවා මෙන්න මේ මේක නම් මගේ වීඩියෝ වල ඉස්සෙල්ලාම දාන පැලේ. මේ ඔන්න ඔය පැලේ මේක මාරම ලස්සනයි. දන්න මිස්ලා දන්නවා ඇති. ඇත්තටම මේක මාරම ලස්සනයි මේ පැලේ. මේක දෙනවා රුපියල් 1800න්. ඒකේ පොඩි එක තියෙනවා. ඒක දෙනවා රුපියල් 800න්. මේ පැලේ ඔහොම වෙනස ලස්සනයි. මේක නම් ඇත්තටම ලස්සනයි. මේ ඒක දෙනවා. ඊළඟට තියෙනවා අංක 17න් මේක රුපියල් 350යි. අංක 17. ඊළඟට අංක 18න් තියෙනවා මෙන්න මේ විදිහට කොළ යන. මෙන්න මෙහෙම කොළ තුනක් තියෙන මේක දෙනවා රුපියල් 400න් අංක 18. ඊළඟට අංක 19න් තියෙනවා මෙන්න මේවා. මෙන්න මේ දෙක. මේ දෙක දෙනවා රුපියල් 400න්. එකක් දෙනවා, ඒ කියන්නේ මේ එකක් දෙනවා, මේ එක පොට් එකක් දෙනවා රුපියල් 400න්. ඊළඟට අංක 20 තියෙනවා මේක. ඒක රුපියල් 350යි අංක 20. ඊළඟට අංක 21න් තියෙනවා මේ ඇග්ලෝනිමා එක. මේ ඇග්ලෝනිමා එක රුපියල් 350යි අංක 20. ඊළඟට අංක 21න් තියෙනවා මෙන්න මේ පැලේ අංක 21 මේක දෙනවා රුපියල් 400න්. ඊළඟට අංක 22 තියෙනවා. අංක 22 අංක 22ට තියෙන මෙන්න මේ පැලේ මේක දෙනවා රුපියල් 350න්. ඊළඟට අංක 23 තියෙනවා මෙන්න මේ ලස්සන පැලේ මේක දෙනවා රුපියල් 700න් අංක 23. ඊළඟට අංක 24 තියෙනවා මෙන්න මේ ඇග්ලෝනිමා එක. ඒක දෙනවා රුපියල් 350න්. ඊළඟට අංක 25 තියෙනවා මෙන්න මේ ලස්සන ඇග්ලෝනිමා එක. ඒක දෙනවා රුපියල් 700න්. ඊළඟට මෙන්න මේක තියෙනවා. මේක දෙනවා රුපියල් 350න් අංක 26. ඊළඟට අංක 27න් තියෙනවා මෙන්න මේ ලස්සනම ලස්සන ඇග්ලෝනිමා එක අංක 27. මේකත් මාරම මාර ලස්සනයි. ඒක දෙනවා රුපියල් 1200න්. ඊළඟට අංක 29න් තියෙනවා මෙන්න මේ ඇග්ලෝනිමා එක. අර මේකේ සුදු පාට ඔහොම ඉරි ඉරි යනවා තාම නම් නෑ. ඒක දෙනවා රුපියල් 350න්. ඊළඟට අංක 30න් තියෙනවා මෙන්න මේ ලස්සන ඇග්ලෝනිමා එක. මේ ඇග්ලෝනිමා එක දෙනවා රුපියල් 350න්. ඊළඟට තියෙනවා මෙන්න මේ ඇග්ලෝනිමා එක. මෙන්න මෙහෙම රෝස පාට ඉරි එක යන්නේ ඒ 31. 31 මේ රෝස පාට මෙහෙම ඉරි යන එක මේ මෙහෙම ඉරක් යන ඔය පේනවනේ. ඒක දෙනවා රුපියල් 350න්. ඒ අංක 31. ඊළඟට 32න් තියෙනවා මෙන්න මේ ඇග්ලෝනිමා එක. මේවා ලොකු ගස්. ඒකයි මේ 350ට යන්නේ. මේ ගොඩක් ලොකුයි මේවා. සෑහෙන ලොකු ගස්. ඉතින් මේවා කට් කරන්නත් පුළුවන් ඕනම එක්කෙනෙක්ට. මගේ හැම පැලම ගත්ත මිස්ලා දන්නවා ඇති. මගේ හොඳ පැල මේ තමා මේ ටිකේ තියෙන්නේ මේ කියලා. ඉතින් බලන්න චුට්ටක් මේ කට් කරන්නත් පුළුවන් ලොකුවට හැදිච්ච ලොකු ගස් තියෙන්නේ. මේවා දෙනවා රුපියල් 350න්. ඊළඟට ඒකෙම අර ඉස්සෙල්ලා පෙන්නපු රෝස පාට එකේ මේකේ සුදු පාට එක. මේකත් දෙනවා රුපියල් 300න්. ඊළඟට දෙනවා මෙන්න මේ රතු පාට. මෙන්න මෙහෙම මේ පොට් එකක්. ලස්සනයි නේ. ඒවා දෙනවා රුපියල් 400න්. ඊළඟට දෙනවා මෙන්න මේ ඇග්ලෝනිමා එක. මේ ඇග්ලෝනිමා එක 35. මේ 35 මේක දෙනවා රුපියල් 500න්. ඊළඟට මෙන්න මේ ඇග්ලෝනිමා එක. මේක දෙනවා රුපියල් 350න්. මේ 36. ඊළඟට මේ ඇග්ලෝනිමා එක මේක දෙනවා රුපියල් 400න් 37. ඊළඟට මේ ඇග්ලෝනිමා එක. ඔන්න ඔහොම ලස්සනට තියෙන මේ ඇග්ලෝනිමා එක. ඒක දෙනවා රුපියල් 500න්. ඒ 38. ඊළඟට 39න් තියෙනවා මෙන්න මේ ලස්සනම ලස්සන ඇග්ලෝනිමා එක. මේකේ රෝස පාටක් යන්නේ. මේක මේ. මං නම් දැකලා නෑ, මීට කලින් වීඩියෝ වල තියෙනවා. ඉතින් මේක ලස්සනයි. මේක මේ රුපියල් 350යි මේ ඇග්ලෝනිමා එක. ඊළඟට තියෙනවා මෙන්න මේ ඇග්ලෝනිමා එක. මේ 39, මේක රුපියල් 350යි. ඊළඟට තියෙනවා මෙන්න මේ ඇග්ලෝනිමා එක. මේකේ මගේ ලොකු ගස් දෙකකුත් තියෙනවා, ගොඩාක් ලස්සනයි. මේක දෙනවා රුපියල් 350න්. ඒ 40. ඊළඟට අද 41න් තියෙනවා මෙන්න මේ ලස්සන මෙන්න මේ විදිහට කොළේ තියෙන මේ ලොකු පැලයක්. ඕම් බලන්නකො මේ පැලේ ගොඩක් ලොකුයි. ඉතින් මේ පැලේ දෙනවා රුපියල් 2000න්. මේ ගන්න හොඳයි කියලා හිතන මිස් කෙනෙක් ඉන්නවා නම්, වටිනවා කියලා හිතනවා නම් මේ කෝල් එකක් දෙන්න. මේක දෙනවා රුපියල් 2000න්. ඊළඟට දෙනවා මෙන්න මේ ඇග්ලෝනිමා එක. මේ ඇග්ලෝනිමා එක දෙනවා රුපියල් 350න්. ඊළඟට තියෙනවා මෙන්න මේ ලොකු මේ කොළේ තියෙන මේ පැලේ. මේක දෙනවා රුපියල් 500. ඉතින් අද වීඩියෝ එක මේ විදිහට තමයි තියෙන්නේ. කාට හරි හොඳ පැල තියෙනවා නම් හොඳයි කියලා හිතෙනවා නම්, පැලත් හොඳට හැදිලා කියලා හිතෙනවා නම් මට කෝල් එකක් දෙන්න. මගේ නම්බරේ 076 280 74 26. ඒ වගේම හැමෝම මාත් එක්ක හැමදාම ඉන්න, වචනකින් හරි මාත් එක්ක මට හයියක් වෙලා ඉන්න. පැල ගත්තේ නැතත් කමක් නෑ, වචනකින් හරි මාත් එක්ක ඉන්න. හැමෝටම සුබ දවසක්. තෙරුවන් සරණයි.